ශ්‍රී ලංකාවේ ගොඩනැගිලි නඩත්තුව ආරක්ෂාව සහ ස්මාර්ට් යටිතල පහසුකම් සේවාවන්හි නව පරිච්ඡේදයක් සනිටුහන් කරමින් ශ්‍රී ලංකාවේ පළමු වරට උස් ගොඩනැගිලි පිරිසිදු කිරීම සඳහා ඩ්‍රෝන තාක්ෂණ යොදා ගැනීම ක්ලවුඩ් බෝන් ප්‍රයිවට් ලිමිටඩ් මගින් නිල වශයෙන් හඳුන්වා දීම අද සිදු වුණා. ඒ අනුව දශක ගණනාවක් තිස්සේ උස් ගොඩනැගිලි පිරිසිදු කිරීම සහ නඩත්තු කිරීමට යොදාගත් සාම්ප්‍රදායික මෙන්ම අධික මුදලක් වැය වූ ක්‍රමවේද වෙනුවට නව ඩ්‍රෝන තාක්ෂණය යොදා ගැනීමට ශ්‍රී ලාංකික පාරිභෝගික ජනතාවට අවස්ථාව උදා වෙලා තියෙනවා. අඩු පිරිවැයකින් මෙම සේවාව ලබා ගැනීමට අවකාශය තියෙනවා වගේම අමතර වියදම් අඩුවීම, අවදානමක් දැරීමට සිදු නොවීම, ශ්‍රම පිරිවැය අඩුවීම, කාලය ඉතිරිවීම සහ ආරක්ෂාව පිළිබඳ බියක් ඇති නොකර ගැනීම ආදී ප්‍රතිලාභ රැසක් මෙමගින් ශ්‍රී ලාංකික ජනතාවට ලැබෙන බව ක්ලවුඩ් බෝන් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනය පෙන්වා දෙනවා. පිරිසිදු කිරීම් සඳහාම නිර්මාණය කර ඇති උසස් තාක්ෂණයෙන් සහ නවීන පහසුකම් වලින් සමන්විත ඩ්‍රෝන යානා සහ උපාංග මේ සඳහා භාවිතා කරන අතර ඉහළ ප්‍රමිතියෙන් යුත් රසායනික ද්‍රව්‍ය පමණක් පිරිසිදු කිරීමේ ක්‍රියාවලිය සඳහා යොදා ගන්නවා. ඩ්‍රෝන යානා හැසිරවීම සඳහා වෘත්තීය ඩ්‍රෝන නියමුවන් පමණක් යොදා ගැනෙන අතර ඔවුන් අදාළ විෂය පිළිබඳ පරිණත දැනුමක් සහ වෘත්තීය පළපුරුද්ද සහිත නියමුවන් වීම විශේෂත්වයක් වෙනවා. එම තත්ත්වය නව වැඩපිළිවෙල සාර්ථක වීමට බලපා ඇති බවත් දවසේ පැය 24 පුරාම ක්‍රියාත්මක වන සේවාව දිවයින පුරා ව්‍යාප්ත කිරීමට කටයුතු යොදා ඇති බවත් ක්ලවුඩ් බෝන් ප්‍රයිවට් ලිමිටඩ් අධ්‍යක්ෂ විශ්‍රාමික ලුතිනල් කර්නල් රසික කහඳගමගේ මහතා සඳහන් කළා. ඉතින් අද මේ ලංකාවට ප්‍රථම වතාවට අපි ග්ලාස් ක්ලීන් කරන්න, එහෙම නැත්නම් හයිරාකි බිල්ඩින්ග්ස්, උස බිල්ඩින්ග්ස් ක්ලීන් කරන්න සර්විස් එකක් පටන් ගත්තා මේ ඩ්‍රෝන්ස් යූස් කරලා. මේක ලෝකයේ අතිනවීන තාක්ෂණයක්. ඉතින් ලංකාවට මේක අලුත් දෙයක්. නමුත් අපි ලංකාවේ ප්‍රථමයෙන්ම ඩ්‍රෝන් පයිලට්ස්ලා ට්‍රේන් කරපු ආයතනයක් පයිනියර්ස්ලා. ඉතින් අපි ඒ ඩ්‍රෝන් පයිලට්ස්ලා ට්‍රේන් කරලා NVQ දුන්නා වගේ අපේ ඊළඟ ස්ථානය තමයි මේ ක්ලවුඩ් බෝන් එකෙන් අපි මේ ඩ්‍රෝන් යූස් කරලා මේ හයිරාකි බිල්ඩින් ක්ලීන් කරන එක. ඉතින් දැනට අපි අද මේක ස්ටාර්ට් කළා. මේක අඩු PLE පිරිවැයකින් රිස්ක් එක බොහොම රිස්ක් එක සීරෝ. ඒ කියන්නේ අපිට මේ නැත්තම් මේ වගේ බිල්ඩින්ස් වලට අපිට මිනිස්සුන්ට රෝප්ස් වලින් බැහැලා ඒ වගේ රිස්ක් එකක් තිබ්බා. නමුත් මේ ඩ්‍රෝන් එකක් යූස් කරන මේ රිස්ක් එක එහෙමම නැති වෙලා තියෙනවා. ඉතින් අපි මේ සර්විස් එක පැය 24ම සූදානම්. අපි පැය 24ම මේ සර්විස් එක දෙන්න සූදානමින් ඉන්නවා. ඉතින් ලංකාවේ ඕනම තැනක අපි ටීම් එකක් වශයෙන් ඇවිල්ලා මේ ඩ්‍රෝන් යූස් කරලා මේ ක්ලීනින් කරන සර්විස් එක කරන්න සූදානම්.